ඉතින් සුබ සන්ධ්‍යාවක් ඔය හැමෝටම අලුත් වීඩියෝ එකක් අරන් ආවා මම අදත්. මේක LG home theater system එකක්. ඉතින් මට no power තමයි මේක repair එකට ආවේ. ඉතින් මම පොඩ්ඩක් ගලවලා බැලුවා කලින් මොකද්ද මේක වීඩියෝ එකක් කරන්න ඔයගොල්ලන්ට දෙයක් කියලා දෙන්න හොඳයිද කියලා කල්පනා කරා. කළා බැලුවා බලනකොට මම දැක්කා මේ තැන් වල මලකඩ කාලා තියෙනවා. ඉතින් මේක ඕනේ නැහැ. සමහර කෑලි මම අල්ලද්දි කැඩිලා ගියා. මෙන්න මේවා සම්පූර්ණ මලකඩ කාලා පේනවා ඇති ඔයගොල්ලන්ට. මේකත් එහෙම තමයි. මේවත් මලකඩ කාලා තියෙන්නේ මෙතන. එතකොට මේ ජම්පර්ස් දාපු ඒවත් ඔක්කොම මලකඩ කාලා ඔයගොල්ලන්ට පේන දිරලම ගිහලා තියෙන්නේ. මේවත් එහෙම තමයි. මේවා මලකඩ කාලා තියෙන්නේ. ඉතින් බලමු අපි මේක ගොඩ දාගන්න පුළුවන් වේද කියලා. ඊට පස්සේ ඔට්ට කප්ලර් එකත් මලකඩ කාලා තියෙන්නේ මෙතන. මේ නම් මහල ගොඩක් නැහැ. බලමු මේ ටික දාලා මේක වැඩ කරයිද කියලා. අපි යන් වීඩියෝ එකට ඉක්මනට. ඒගොල්ලෝ මේක ගලවද්දි මේ උඩින් අල්ලන්න යන්න එපා මොකද කැප් charge එක තිබිලා කරන්ට් එක වදින්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මේක තියාගමු බිමින්. ගොල්ලන්ට පේනවා ඇති හැමතැනම දිරලා ගිහිල්ලා තියෙනවා. මෙතන මේ හරි එහෙම මෙතන ඔප්ට කප්ලර් තියෙන හරි එහෙම ගොඩක් දිරලා තියෙනවා. මේ හරි එහෙම මේක අපිට ගොඩ දාගන්න පුළුවන් වේද කියලා. ඉස්සෙල්ලා මේක ඩිස්චාර්ජ් කරන්න කරන්ට් එක තිබ්බොත් එම වදිනවා උඩු පට්ටම් වෙන්න. ඔයගොල්ලන්ට පවර් සප්ලයි එකක් මේ වගේ රිපෙයාර් කරන්න සෙට් වුණොත් ඉස්සෙල්ලා මේ මේන් කැපසිටර් එක පොඩ්ඩක් ගලවලා බලන්න මේකේ පින් ඇතුලෙන් මලකඩ ගන්නවා. සමහරක් වෙලාවට කැපසිටර් එක ලීක් කියලා දිරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා කැපසිටර් එක පන්නලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ. හොඳයිද මේක? කැපසිටර් එකේ තියෙන හරිය 30න් දිරලා තියෙන්නේ. ඒක හින්දා උණු වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලිව දෙයක් මතක් කරන්න ඕන මේ LG home theater system එක ඊට පස්සේ LG setup වල විශේෂයෙන් මේ ලෙඩ එනවා. මේ කැපසිටර් එක සවුත් වෙලා තියෙන්නේ හොඳටම. ඔයගොල්ලන්ට පේනවා ඇති මුලත් මලකඩ කාලා තියෙන්නේ. මේ පැත්ත හොඳයි. මේ පේන්නේ මේ යකඩ කුරකින්ද දිලිසෙනවා.
දැන් පේනවා ඇති. මේ පැත්ත හොඳයි, මේ පැත්ත දිරලා තියෙන්නේ. අපි ඒකත් අලුතෙන් දාගමු. මේකෙදී ඊයන් උණු වෙන්නෙත් නෑ. ඒ තරමට ඊයන් එකක් දිරලා තියෙන්නේ මලකඩ ඇවිල්ලා. ඉතින් එහෙම නම් හරි අමාරුයි ගලව ගන්න. ඊයන් ටිකක් තියලා තමයි ගලව ගන්න වෙන්නේ. මුණම හරි අමාරුයි ගලවන්න. ඊයන් උණු වෙන්නේ මලකඩ කාලා නන්නත්තර වෙලා තියෙන්නේ. කන යන්තම් හරි ගස්සගත්ත සිදුරු ටික.
මේක නම් වැඩ ගොඩක් තියෙනවා යාළුවනේ. ඉස්සෙල්ලා කිව්වට පොඩි බෝල්ට් එකක් තියෙන කියලා හැමදැනම මලකඩ කාලා තියෙන්නේ. හරි ප්‍රශ්නයක්. බලමු අපි ඉක්මනට මේ ටික ගලවගෙන අලුතෙන් කෑලි දාලා මේක වැඩ කරයිද කියලා. මේ ඔට්ට කප්ලර් එක ගලවලා ඉවර වෙලා අලුතෙන් එකක් දානකොට මතක තියාගන්න මේ ඩොට් එක තියෙන පැත්තට තමයි මේ චූටි ඊතලයක් වගේ තියලා තියෙන්නේ. ඒ පැත්තට මේක දාගන්න නැත්නම් පවර් සප්ලයි එක පිච්චෙන්න බලනවා. මේකෙත් පින් මලකඩ කාලා තියෙන්නේ. මලකඩ කාපු ටික නම් ගලව ගත්තා. මෙතනදී මෙතන ඊට පස්සේ මේ හරිය මෙතන ඔට්ට කප්ලර් එක ඊට පස්සේ මේ දෙකත් මලකඩ කාලා තියෙන්නේ. අපි බලමු මේක ගලවලා මොකක්ද වෙලා තියෙන්නේ කියලා.
මුන්නේ යාළුවනේ රාත්‍රී 12යි වෙලාව. ඉතින් රෑ තමයි මම මේ වීඩියෝ කරන්නේ. මොකද මට දවල් කාලේ කරන්න බෑ. ෂොප් එකට කට්ටිය ඉන්න නිසා. මේ ඊයන් වල කාලේ ඉවර වෙලා ඒක තමයි ගැලවෙන්නේ උණු වෙන්නෙත් නැත්තේ. ගොල්ලන්ට පේනවා ඉතින් මේ වගේ පිණුත් මලකඩ කාලා මේක. එතකොට මේක මේ පැත්ත හොඳයි. මේකත් එහෙම තමයි මේකත් මලකඩ කාලා තියෙන්නේ. ඒකත් ගලවගෙන ඉක්මනට හොඳට මලකඩ කාලා තියෙන්නේ. හිතාගන්න බෑ අයියේ එහෙම වෙන්නේ කියලා. මේක නම් ගැලවෙන්නේ නැහැ. උතරම් මලකට කාලා තියෙන්නේ.
මේ තියෙන්නේ මලකඩ කප්පාරවල්. මේ පැත්ත හොඳයි. බලමු පොඩ්ඩක් සුද්ධ කරන අපිට මේක සුද්ධ කරලා දාන්න පුළුවන් කියලා. මේ විදිහට සුද්ධ කරලා තමයි දාන්නේ. මේවා කඩේ ගන්න නෑ. මෙතනින් කැල්ලම තිබුණොත් අපිට පුළුවන් මෙතනට කම්බියක් රත් කරලා බස්සලා මේක පරිස්සමෙන් ලිහලේ අරගෙන ඒක උතා ගන්න. ඒකල පාස්ස ගන්න පුළුවන්. සුද්ධ කරලා පස්සේ මේ විදිහට තමයි මේක තියෙන්නේ. ලස්සනට තියෙනවා. මේ රට දුම්මල මේවා ගඩ බෙහෙත් බඩු කඩල ඕන තරම් තියෙනවා ගන්න. රටතුම ගෑම ඊයන් අල්ලන ප්‍රවණතාවය ගොඩක් වැඩි වෙනවා. මේ විදිහට අලුතෙන් කඩෙන් ගත්තා වගේම තියෙනවා සුද්ධ කරාට පස්සේ. ට්‍රාන්ස්ෆෝමරේ දාන්න කලින් ට්‍රාන්ස්ෆෝමරේ තිබ්බ තැන පොඩ්ඩක් සුද්ධ කරගන්න හොඳට. මලකඩ පිටින් ආයි දාන්න එපා. ආයි මේ කේස් එක මෙන්න එක තියෙනවා. මෙන්න මේ විදිහට හොඳට සුද්ධ කරගෙන ඉතින් ඒක ඊට පස්සේ පාස්ස ගන්නවා.
පස්සේ මේකෙත් පින් දෙකක් තියෙනවා ඒකත් සුද්ධ කරගමු. මේක හොඳට සුද්ධ කරගන්න නැත්නම් ඊයන් අහුවෙන්නේ නැහැ. ඒකයි මම මේ දාගෙන අතුල්ලන්නේ. ඉතින් මේ හැම පින් එකකටම එක කනෙක්ෂන් එක ගන්න ගිහිල්ලා තියෙනවා. ඒක නිසා අනිවාර්යෙන් මේ හැම පින් එකක්ම හරියටම සම්බන්ධ වෙන්න ඕන. ඔයගලන්ට පේන ඇති කම්බි ගිහිල්ලා තියෙනවා. මේ පැත්තෙත් එහෙමම තමයි. මේක හයි කරගමු. කරගන්න කලින් මෙතන සුද්ධ කරගන්නත් වෙනවා පොඩ්ඩක්. ඒ ටික හරි ඊට පස්සේ අපි දාගමු මේකට තව එකක් තියෙනවා මෙතන කත් කරලා ලයින් කරන්න වෙනවා. එකත් මලකට ගාලා මේ හැම එකක්ම සුද්ධ කරන්න වෙන කේස් එකක් තියෙන්නේ. මොකද යටෙන් මලකඩ එමින් පවතිනවා එමින්.
ඒක උරගත්තා. ඊට පස්සේ අපි තිබ්බ දැන්ටම හයි කරගන්න මේ විදිහට. හරි. ඊට පස්සේ අපි ජම්පර් දෙක දාගන්න මෙතන කැපසිටර් එක ගාවට යන. ඉක්මන් කළා මේක දාගෙන යන්න. වීඩියෝ එකත් ගොඩක් දික් වෙන නිසා. පේනවද නැහැ. මෙතෙන්ට එන්නේ 103J මොයිල් කැපසිටර් දෙකක් තමයි එන්නේ. ඒ දෙකත් මේ විදිහට දාගන්නම් මම අලුතෙන්. පේන්නේ නැහැ. ඩක් එළිය අඩු නිසා.
68යි K1 1kV එකකුත් තියෙනවා තිරලා. ඒක වෙනුවට මම ටී බෝඩ් එකෙන් ගලවගත්ත එකක්. මේකත් දාලා බලමු අපි පවර් සප්ලයි එක ගොඩ ගන්න පුළුවන්ද කියලා බලන්න. ඊට පස්සේ අපිට ඔට්ට කප්ලර් එක තමයි දාගන්න තියෙන්නේ. කෑලි ඔක්කොම ටික අපි දාගත්ත දිරලා තිබ්බ. ඔට්ට කප්ලර් එක ඔට්ට කප්ලර් එකේ නම්බර් එක ඇවිල්ලා 817B කියලා එකක්. අපිට එකක් ගලව ගන්න පුළුවන් පරණ කම්පියුටර් පවර් සප්ලයි ඕන තරම් තියෙනවා. මෙතනත් එකක් තියෙනවා, මෙතන තියෙනවා. තව මේ ගොඩක් තිබුණා මම ගලව ගත්තා ඒවා. ඔට්ට කප්ලර් එකත් ගලව ගත්තා මේ විදිහට. අපි බලමු මේ ෂෝට්ද කියලා ඉස්සෙල්ලා. පරණ කෑල්ලක් ගලව ගත්තම අනිවාර්යෙන් චෙක් කරලා දාන්න පුරුදු වෙන්න. මොකද පොඩි හරි ෂෝට් එකක් තිබ්බොත් පවර් සප්ලයි එක අපිට හදා ගන්න බැරි වෙනවා. මේක එක පැත්තක් තියෙන වැඩ කරනවා, අනිත් පැත්ත වැඩ කරන්නේ නැහැ. මේක ෂෝට් වලත් පින් 4ටම ෂෝට් වෙනවා. මේක හොඳයි. අපි මේක දාලා බලමු ඒ වැඩේ සාර්ථකයිද කියලා.
ඉතින් මේ ටික අපි කෑලි බෑල් ටික දාලා පාස්ස ගත්තා. මෙතන කෑලි ටිකක් තිබුණා දිරලා. මේ ටික තමයි දිරලා තිබුණේ. මේ ටික ගලව ගන්න තමයි ගොඩක් වෙලා ගියේ. මොකද මලකඩ කාලා පරිස්සමෙන් ගලව ගන්න ඕනේ. බෝඩ් එක ඩැමේජ් කරගන්න නැතුව. ඒකට තමයි මෙච්චර වෙලාවක් ගියේ. ඉතින් මේ වගේ මොකක් හරි පවර් සප්ලයි එකක් ඔයගොල්ලෝ රිපෙයාර් කරලා ඉවරනට පස්සේ මතක ඇතුව දත් බොරුසුවක් අරගෙන මේක පොඩ්ඩක් රට දුම්මල් ටික පොඩ්ඩක් ක්ලීන් පාරක් දාගන්න. ෂෝට් එකම තියනවා නම් ඒවත් යනවා පොඩි පොඩි ඊයන් ගෑලි. ඉතින් මගේ ටිනර් ඉවරයි. මේ සර්ජිකල් වලින් තමයි මේ වැඩේ කරේ. හරියට යන්නේ නැහැ ඒක. කමන්නේ ඔය දැනට මම හොඳටම ඇති. ඊට පස්සේ අපි මේ කැපසිටර් එක දාගන්න එකත් ඩැමේජ් වෙලා තියෙන්නේ මේක. PA වෙනුවට දාමු 68 වෝල්ට් 400. CI වෝල්ට් 400 දාන්නත් පුළුවන්. අපි ඒක දාගමු. මේකත් දාන්න පුළුවන්, ප්‍රශ්නයක් නෑ. නමුත් මොකටද කියලා 450 තිබ්බේ 450ම දාගමු. UF ගාන වැඩි වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. UF ගාන වැඩි වෙන්න ඔරොත්තු දෙන ප්‍රවණතාවය වැඩි වෙනවා. පාස්සන්න කලින් හොඳට හොරා ගන්න නැතුව නැත්නම් පෑස්සෙන්නේ ඔක්සයිඩ් වෙලා තියෙන නිසා. මේ විදිහට කැපසිටර් එක තලතෙන්ම දාගත්තා. රටදුම් වල බෝඩ් එක ගොඩක් අපිරිසිදු වෙලා තියෙන්නේ. ටිනර් තිබ්බනම් මේක හොඳට සුද්ධ කරගන්න තිබ්බා. හරි අපි මේක වෙබ් ප්ලේයර් එකට හයි කරලා බලමු වැඩ කරනවද කියලා.
වැඩ කරේ නැති වුණත් අනිවාර්යෙන් මේ IC දාන්න ඕන. IC එක දාන්න ඕන. ඊට පස්සේ මෙතන STR එකක් තියෙනවා. ඕක දාන්න වෙනවා. අපි ගහලා බලමු ඉස්සෙල්ලා වැඩ කරනවද කියලා. මේ ටික පැත්තකට කරලා. ඉතින් බලමු අපි මේක ඔන් කරලා වැඩ කරයිද නැද්ද කියලා. ඔන්න ප්ලේයර් එක වැඩ කරනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. කියන්නේ අපේ රිපෙයාර් එක 100%ක් සාර්ථකයි. එහෙනම් ගිහිල්ලා එන්නම්. මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැමෝටම සුබ රාත්‍රියක්.